ආයුබෝවන් ෆුඩ් බයි ෂී YouTube channel එකට වෙනද වගේම අදත් ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ ගොඩක් ඉක්මනට ඉතාමත් ලේසියෙන් රසට හදාගන්න පුළුවන් ස්නැක් එකක්. මේක හදාගන්න මම දැන් මුලින්ම බිත්තරයක් තම්බගෙන ඒක පොඩිවට කොටු හැඩයට කපාගෙන තියෙනවා. දැන් මම ඒ ටික මේ බෝල් එකට එකතු කරගන්නවා. ඊළඟට මම මෙතන අරගෙන තියෙනවා පොඩිවට කපා ගනිපු පිපිඤ්ඤා, තක්කාලි, ලූණු මේ ටිකත් මම මේකට එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේකට මයොනයිස් වලින් මේ සැහැන්දක් විතර එකතු කරගන්නවා. ඔයාලට මයොනයිස් නැත්නම් බටර් ටිකක් උනත් මේකට එකතු කරගන්න පුළුවන්. ඒත් එක්කම මම මේකට තව ගම්මිරිස් ටිකකුත් එකතු කරලා මේ ඔක්කොම හොඳට කවලම් කරගන්නවා. දැන් මම මේකට රසායනික ලුණු ටිකකුත් එකතු කරලා නැවතත් මේ ටික ඔක්කොම හොඳට කවලම් කරගන්නවා. දැන් මම මේ මිශ්‍රණය හදාගෙන ඉවරයි. දැන් අපි බලමු ඊළඟට මොකද කරන්න කියලා. මම අද මේ ස්නැක් එක හදාන්න භාවිතා කරන්නේ මේ චීස් ක්‍රැකර් එක. ඔයාලට පුළුවන් මේ වෙනුවට ක්‍රීම් කැකර් උනත් භාවිතා කරන්න. චීස් ක්‍රැකර් බිස්කට් 6ක් අරගෙන මම මේ විදියට බෝඩ් එකක් උඩින් තියාගන්නවා. ඊට පස්සේ මම මේ චීස් ක්‍රැකර් බිස්කට් උඩින් තියාගන්න චීස් ස්ලයිසස් ටිකක් කපාගෙන තියෙනවා. ඒ ටිකත් මම මේ බිස්කට් උඩින් දැන් තියාගන්නවා. දැන් මම කලින් හදාගනිපු මිශ්‍රණයෙන් මේ සැහැඳි භාගයක් විතර අරගෙන මේ හැම බිස්කට් එකක් උඩින්ම තියාගන්නවා. දැන් මම පොඩි කරපිංච කොළ ටිකක් මේ බිස්කට් ටික උඩින් තියලා මේ බිස්කට් ටික චුට්ටක් ලස්සන කරගන්නවා. මේ තියෙන්නේ මම ඉතාමත් ලේසියෙන් ඉක්මනට රසට හදාගනිපු ස්නැක් එක. ඉතින් අපිට මේ වගේ ස්නැක් එකක් ගෙදරට අමුත් එක්ක එද්දි වෙනසකටත් එක්ක මේ වගේ දෙයක් පිළිගන්වන්න පුළුවන්. මම හිතනවා අද මම මේ අරන් ආපු රෙසිපි එකටත් ඔයාලා ගොඩක් කැමති වෙන්න ඇති කියලා. එහෙනම් ආයෙත් දවසක මේ වගේ තවත් රසවත් රෙසිපි එකක් අරන් එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.